කාවින්ගටයි මටයි කන්ඩ ඔම්ලට් එකක් හදන ගමන් ඉන්නේ. ඔච්චර තමයි ඉතින් දන්නේ මං හදන්න. මට ඔයාලට නොකිය ඉන්නම බැරි දේ තමයි මගේ පියුමි ස්කින් එකේ එන මෙන්න මේ බීට්රූට් ලිප් බාම් එක ළමයි. ඔයාලා ගෙදර ඉන්නවා නම් ගෙදර ඇතුලේ ඉද්දි දාගෙන ඉන්න. මේකේ රිසල්ට් එක ගැන කියලා වැඩක් නැහැ. මට හැම තිස්සෙම මගේ ලිප්ස් දෙක දකිනකොට ඇත්තටම මාරම මාර ආසයි. මොකද එච්චරම ලස්සනට දැන් මගේ ලිප්ස් එක මේ එච්චරම ලස්සනට මගේ ලිප්ස් දෙක දැන් පින්ක් කලර් එකකට ඇවිල්ලා තියෙනවා ළමයි. ඉතින් ඔයාලට පුළුවන් පියුමි ස්කින් ප්‍රොඩක්ට් පාවිච්චි කරන ගමන් සම පැහැපත් කරගන්න. ඒ වගේම තමයි මේ බීට්රූට් ලිප් බාම් එක පාවිච්චි කරලා බලන්න දවසින් දෙකෙන් ඔයාලට රිසල්ට් එනවා මේ ලිප් බාම් එකේ. Thank you so much, beautiful nails. Hi. මම ක්‍රීම්ස් ඔක්කොම දැම්මා. මට හරි මහන්සි ළමයි. ක්‍රීම්ස් දාලා ආවා. හැමතිස්සෙම වගේ නිතරම වගේ කියන්නේ. දැනුත් ලිප් බාම් එක දාලා ඇවිල්ලා ඉන්නේ. රාත්‍රී කාලයට දාලා නිදිය ගන්න. උදේට ටිෂු එකකින් පිහෙදුවම ඔයාලටම ඔයාලගේ ලිප්ස් එකේ වෙනස බලා ගැනීමේ හැකියාව තියෙනවා 100%ක්ම. ඉතින් අමතක කරන්නේ නැතුව මතක ඇතුව අපේ ලිප් බාම් එක, අනේ අපේ ලිප් බාම් එක එන්න මගේ පැටියා. අපේ ලිප් බාම් එක දාන්න ඕනේ. ඕකේ ගුඩ් නයිට්. කවදම් මේ? අතගන්න මේ කට් කරගන්න තියන්නේ. මේ තියෙන්නේ මගේ ප්‍රොඩක්ට් එකේ එන සැෆ්‍රන් එක. දැන් ඔයාලට මේක බැලුවම පේනවා ඇති. මං දැන් අලුත් එක පාවිච්චි කළා. මෙන්න මෙච්චරක් විතර තමයි මේකේ තියෙන්නේ. මේකේ රිසල්ට් එක ළමයි ඇත්තමයි මාරම හොඳයි. ඔයාලා දැන් මගේ ස්කින් එක දකිනවා ඇති ඩේ ලයිට් එකේදී මම ස්ටෝරීස් දානවා. ස්කින් එක මාර ලස්සනට පැහැපත් වෙලා තියෙනවා. මේ තමයි අපේ සැෆ්‍රන් එකේ බොඩි ක්‍රීම් එක. ඔයාලත් මේක පාවිච්චි කරන්න. මේක පාවිච්චි කරන අය හොඳටම දන්නවා. හොඳටම දන්නවා. හොඳවයිම දන්නවා. මේක මාරම මාර ෂෝක්. බලාගෙන ඉද්දි ස්කින් එක මාර ලස්සනට පැහැපත් වෙනවා. ඉතින් ඔයාලගේ දැන් ස්කින් එකේ කලර් එක ඇවිල්ලා නම් ඔයාලා හැමදාම අපේ ප්‍රොඩක්ට්ස් පාවිච්චි කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. සතියට දවස් 3ක් විතර පාවිච්චි කරන්න. අනිත් දවස් ටිකේ ෆුල් බොඩි එකට හොඳට ඇලෝ වේරා ජෙල්, විටමින් C සීරම්ස් වගේ ඇප්ලයි කරලා ඔයාලගේ ස්කින් එක පෝෂණය කරගන්න. රෑට ඔයාලා ගෙදරනේ ඉන්නේ. ඉතින් ලිප් එකට ලිප් බාම් චුට්ටක් වැඩිපුර දැම්මාට කමක් නෑ බොයිස්ලත්. ටිකක් වැඩිපුර දැම්මාට no problem. බලන්නනේ අපේ කොල්ලට අත තියන් ඉන්න බෑ. මේක අරගෙන තලලා. මූ කරොත් කරන්නේ ඔය වගේ වැඩ. Hi ළමයි, good morning. උදේම නැගිට්ටා මගේ කොල්ලව ස්කූල් දැන්. ඒ මගේ කොල්ල කෝ? මේ කොල්ලා? බයි. වීඩියෝ ගන්න එපා.